2027 2028 තාක්ෂණ වේදය කරන ළමයිට SFT වලට අවුරුද්දකින් සිලබස් එක කවර් කරලා ස්ථිර ඒකක් දාන්න සුපිරි වැඩසටහනක් ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ. රයිට්, මේකෙදි ප්‍රධානම කාරණාව වෙන්නේ ඔයාලට සම්පූර්ණ සිද්ධාන්ත ටික පාඩම් 25ටම අදාළ සම්පූර්ණ සිද්ධාන්ත ටික සහ සම්පූර්ණ පසුගිය විභාග ප්‍රශ්න ටික අවුරුද්දක් ඇතුළත සම්පූර්ණයෙන්ම ආවරණය වෙනවා. එතකොට 2027 ළමයින්ට අද ඉඳන් පටන් අරගෙන සම්පූර්ණයෙන්ම අවුරුද්දකින් සිලබස් එක කවර් කරලා එයාට ඒ එකට යන්න පාර මේකෙන් කැපෙනවා. වගේම 2028 ළමයෙක්ට අවුරුද්දකට කලින් සිලබස් එක කවර් කරගෙන එයාටත් ස්ථිරවම එකක් ගන්න වැඩසටහනකට සම්බන්ධ වෙන්න පුළුවන්. මේකේ ඊළඟ වැඩේ තමයි මේකේ ඔයාලට යන මුදල, ඒ කියන්නේ ඔයාලට යන ෆී එක ඉතාමත් අඩුයි. මේක ස්කෝලර්ෂිප් එකක් විදිහට අපි පළවෙනි ළමයි 200ට දෙනවා. සම්පූර්ණ මාස 12ටම මේ අවුරුද්දකම ප්‍රොජෙක්ට් එකට යන්නේ ඔයාලට රුපියල් 7000ක් විතරයි. අවශ්‍ය නම් මේක පේමන්ට් විදිහට ඉන්ස්ටෝල්මන්ට් විදිහට කරගන්නත් අවශ්‍ය නම් අපිට මැසේජ් එකක් දාන්න. මේකේ ගුණාත්මක භාවය සහ ක්වොලිටි එක වැඩි කරගන්න අපි ප්‍රධාන උපක්‍රම කිහිපයක් පාවිච්චි කරලා තියෙනවා. ඒකේ ප්‍රධානතම ටූල් එක තමයි අපේ කසුන් සර්, කසුන් චාමර සර්, ගම්පහ බණ්ඩාරනායක විද්‍යාලයේ ප්‍රධාන SFT දේශකයා වශයෙන් වැඩ කරලා දැන් ගෞතමී විද්‍යාලයේ කොළඹ ගෞතමී විද්‍යාලයේ ප්‍රධාන උපදේශකවරයෙක් විදිහට වැඩ කරනවා. එතකොට මේ අත්දැකීම් එක්ක ලංකාවේ පළවෙනියා බිහි කරපු ගුරුවරයෙක් හැටියට මමත් මේ පාර ලංකාවේ පළවෙනියා තාක්ෂණ වේදයේ බිහි කරපු ගුරුවරයා හැටියට අපි දෙන්නගේම අත්දැකීම් එක්ක ඔයාලට මේක අවුරුද්දක් ඇතුළත සුපිරි එකකට යන්න අවස්ථාව සලස්සලා දෙනවා. තව විනාඩියකින් අපේ කසුන් සර්වත් එක්ක සම්බන්ධ වෙයි. එතකන් මම මේකේ චූටි දැනුවත් කිරීම ටිකක් කරනවා. ඒ තමයි මේකේ තියෙන විශේෂත්වය වෙන්නේ පාඩම් 25ටම අදාළ සම්පූර්ණ තියරි ටික කවර් වෙනවා. පසුගිය පාස් පේපර්ස් ටික ඔක්කොම ටික කවර් වෙනවා. ලයිව් ක්ලාස් තියෙනවා. රෙකෝඩින් ඔයාලට බලන්න පුළුවන්. එතකොට ලයිව් ක්ලාස් ආවත් නාවත් රෙකෝඩින් බලන්න පුළුවන්. එතකොට අපි ගුරුවරු දෙන්නම ලංකාවේ පළවෙනියා බිහි කරපු ගුරුවරු දෙන්නෙක්. ඒ වගේම ඔයාලගේ IT part එකේ සහ ඔයාලා දන්නවා SFT විෂය හැදිලා තියෙන්නේ IT, Maths, Chemistry, Physics and Bio part එක එකතු වෙලා. එතකොට IT වලට ලකුණු 10ක් සහ Maths වලට ලකුණු 25ක් එනවා. මේ IT සහ Maths part එකේ වගකීම මම ඔයාලට අරගෙන ඒක ලස්සනට බ්‍රහස්පතින්දා රාත්‍රී 8 ඉඳන් 10 වෙනකන් කරලා දෙනවා. ඒ වගේම කසුන් සර්, අපේ Kasun Chamara sir chemistry, physics, bio ටික සඳුදා 8 ඉඳන් 10 වෙනකන් සම්පූර්ණයෙන්ම කරලා දෙනවා. එතකොට මේක අපි අවුරුද්දකින් ඉවර කරන්නේ කොහොමද? ඔයාලා දන්නවා සාමාන්‍ය ක්ලාස් එකක් සතියට එක දිනයි පැවැත්වෙන්නේ. අපි දින දෙකක් දාලා අවුරුද්දකින් සිලබස් එක කවර් කරනවා. සම්පූර්ණ සජීවී පන්ති යනවා. ඒ වගේම රෙකෝඩින් ඔයාලට ලැබෙනවා. මේ දින චුට්ටක් වෙනස් වෙන්න පුළුවන් සමහර අවස්ථාවල. නමුත් අපි සතියට දින දෙකක් සජීවීව ඔයාලත් එක්ක සම්බන්ධ වෙනවා. සම්පූර්ණ තියරි ටික සම්පූර්ණ පාස් පේපර්ස් ටිකත් එක්ක. ඒතර මේකේ විශේෂත්වය නැවතත් කියනවා ඔයාලට ඇත්තටම රුපියල් 1000කට අඩු රුපියල් 800ක් 700ක් විතර මුදලක් තමයි මාසෙකට වැය වෙන්නේ මේ ෆුල් පේමන්ට් එක කරන ළමයිට රුපියල් 7000යි මාස 12ටම. ඒතර විශේෂම අවස්ථාව තමයි 28 ළමයිට අවුරුද්දකට කලින් සිලබස් එක කවර් කරගන්න පුළුවන්. ඒ වගේම මේකට රෙජිස්ටර් වෙන්න ඕන ළමයි ඉක්මනට. මොකද මේක ළමයි 200කට තමයි අවස්ථාව ලබා දෙන්නේ. නැත්තම් මේකේ ෆී එක පොඩ්ඩක් වැඩි වෙනවා. 077 6 40 40 50 කියන නම්බරයට SFT 1 year project කියලා WhatsApp message එකක් දාන්න. මේ තමයි ඕකේ තියෙන සම්පූර්ණ ඩීටේල්ස් ටික. එතකොට මේකට මැසේජ් එකක් දාලා ඉතුරු ඩීටේල්ස් ඔයාලට අරගන්න පුළුවන්. එහෙනම් අපි මේ ප්‍රොජෙක්ට් එක ඊළඟ මාසේ, ඒ කියන්නේ ඊළඟ මාසේ ලබන මාසේ අපි මුලදී පටන් ගන්නවා, ආරම්භ කරනවා. ඉතුරු චූටි දැනුවත් කිරීමක් කරන්න මම අපේ කසුන් සර්ට ආරාධනා කරනවා. අවුරුද්දක සුපිරි වැඩක් ධනුෂ් සර් එක්ක එකතු වෙලා අපි කරන්න යන්නේ. එතකොට පාඩම් 25ක් මාස 12කින් කවර් කරනවා කියන්නේ මෙතරම් අඩු මුදලකට ඔයාලට මේක ලැබෙන සුපිරි අවස්ථාවක්. එතකොට දිවයිනේ විසිරලා ඉන්න අහිංසක දරුවෝ වෙනුවෙන් අපි ධනුෂ් සර්ගේ මැදිහත් වීමෙන් අපි පටන් ගත්ත මේ වැඩසටහනට ඔයාලට එකතු වෙලා අනිවාර්යෙන් සුපිරි එකක් ගන්න පුළුවන්. අවුරුදු 12කට වැඩි අත්දැකීම් සමුදායක් එක්ක අපි මේ වැඩේ කරන්නේ. එතකොට ඔයාලා දන්නවා අපි පන්ති ආපු ළමයි දන්නවා හැමදෑම අපේ මාදිලිය ගණන් තමා විභාගෙට එන්නේ. අපි ප්‍රැක්ටිස් එක තුලින් අපි ලබාගත් අත්දැකීම් තුලින් අප ඔයාව සුපිරි එකකට මෙහෙවනවා. ඒක හින්දා අයිලන්ඩ් ෆස්ට් බිහි කරපු ගුරුවරු දෙදෙනෙක් විදිහට මේ වැඩසටහන අපි ක්‍රියාත්මක කරනවා. මං ඔයාලා හැමෝටම ආරාධනා කරලා ඉන්නවා, ආරාධනා කරලා සිටිනවා එන්න එකතු වෙන්න මේ සුපිරි වැඩසටහනත් එක්ක..